සුබ දවසක්. අද අපි හිරකාරයෝ දෙන්නෙක්ගේ කතාවක් අහමු. එකමත් එක රටක එකමත් එක හිරගෙදරක හිරකාරයෝ දෙන්නෙක් හිටියා. ඉතින් මේ දෙන්නම හිටියේ එකම හිර කූඩුවේ. දවසක් හවස වැස්සක් වහින්න පටන් ගත්තා. මේ වැස්ස හවස වහලා හිමීට රෑ වෙනකොට වැස්ස අඩු වෙලා ගිහිල්ලා හඳ පායන්න පටන් ගත්තා. හඳ එළිය හිමීට වැටෙන්න පටන් ගත්තා. මේ හිරකාරයෝ දෙන්න හිර කූඩුව ඉස්සරහට ඇවිල්ලා කම්බි අල්ලගෙන මේ වැස්ස දිහා බලාගෙන හිටියා. මේක හිටපු එක හිරකාරුවෙක් කියනවා "චා අද දවස නම් හරිම ජරා දවසක්. මගේ ජීවිතේ දැක්ක නරකම දවස තමයි අද. බලන්නකො එළියේ වැස්ස වැටිලා හැමතැනම මඩ වෙලා. වතුර පාරවල් හැමතැනම. ඒ විතරක් නෙමෙයි. මේ වතුර වැස්ස වැටලා වතුර බින්දු ඇවිල්ලා හිර ගෙදර හිර කූඩුව ඇතුළත් අපිට ඉන්න බෑ. ඒ වගේම අද හරිම සීතලයි. අපිට ජර්සියක්වත් හම්බ වෙන්නේ නෑ මේ හිර ගෙදර. ඉතින් අපිට අද සීතලේ තමයි නිදා ගන්න වෙන්නේ. අද තමයි මගේ ජීවිතේ මං අත්විඳපු නරකම දවස. මේ වැස්ස දිහා බලන් හිටපු අනිත් හිරකාරයා. එයා කියනවා "ෂා බලන්නකෝ අද හරිම ලස්සන දවසක්. අද හරිම සීතලයි. ඒ විතරක් නෙමෙයි අද දවසේ අපිට දාඩිය දාන්න නැතුව ඉතාම හොඳින් ඉන්න පුළුවන්. බලන්න එළියට ඇවිල්ලා හරිම ලස්සනට වතුර ගලාගෙන යනවා. හඳ එළිය ඇවිල්ලා හඳ එළිය වැටිලා හැමතැනම බොහෝම ලස්සනයි. මට අවස්ථාවක් ලැබුණොත් මම මේ හිර කූඩුවෙන් එළියට යන්න. මම එළියට ගිහිල්ලා කඩදාසි බෝට්ටුවක් හදලා ඒක මේ වතුරේ පා කරලා අරිනවා. අද දවස තමයි මගේ ජීවිතේ මම දැක්ක ලස්සනම දවස. සතුටු වෙන්නම පුළුවන් දවස කියලා." ඉතින් මේ දෙන්න කියපු දේවල් දැකපු දේවල් දිහා බලපුවා අපිට පේනවා මේ දෙන්න හිටියේ එකම හිර කාමරයක. මේ දෙන්න දැක්කේ එකම වැස්ස. මේ දෙන්න දැක්කේ එකම හඳ එළිය. හැබැයි එක්කෙනෙක් ඒව දැකලා සතුටු වුණා. තවත් එක්කෙනෙක් ඒව දැකලා දුක් වුණා. එක්කෙනෙක් දැක්කේ ඒවල තියෙන හොඳ විතරයි. අනිත් එක්කෙනා දැක්කේ ඒවල තියෙන නරක. ඉතින් අපිටත් ඒ වගේ තමයි. අපිටත් එක් පායන්නේ එකම හඳ. එකම ඉර. හැබැයි ඒව දිහා දකින්න විදිය අපි වෙනස් කරගත්තොත් අපිට සතුටින් ඉන්න පුළුවන්. අපි අපේ ජීවිතේ ලැබෙන දේවල්, දකින්න දේවල්, අත්දැකීම් නරක විදිහට දැක්කොත් අපේ ජීවිතේ සතුට නැති වෙලා යනවා. ඒ වගේම අපි දැක්කොත් අපේ ජීවිතේ ලැබෙන දේවල් හොඳ විදිහට අපිට සතුට අරන් යන්න පුළුවන්. එහෙනම් සතුට තියෙන්නේ ඔයාට ලැබෙන දේවල් වලවත්, ඔයා දකින්න දේවල් වලවත් නෙමෙයි. ඔයා ඒවා දිහා බලන විදිය. ඉතින් අපි බලන විදිය වෙනස් කරගත්තොත් අපිට හැමදාම සන්තෝෂෙන් ඉන්න ලැබෙයි. අන්න ඒක තමයි මේ හිරකාරයෝ දෙන්නගේ කතන්දරෙන් අද දවසේ අපිට ගන්න තියෙන චූටි පණිවිඩය. හැමදෙනාටම සුබ දවසක්.